ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ගැජට් වෙඩ්ඩා YouTube නාලිකාවෙන් කියන තවත් වීඩියෝ එකක් එක්ක. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකෙන් කොහොමද මේ වගේ සුපිරියටම බේස් තියෙන සබ්වූෆර් එකක් හදාගන්නේ කියලා දැනගන්න. මුලින්ම අපි හදන්න යන සර්කිට් ඩයග්‍රෑම් එකේ කලර් පින්ට් එකක් මේ විදිහට අරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. අපිට පුළුවන් මේ වැඩේට මේ වගේ ඩොට් බෝඩ් එකක් පාවිච්චි කරන්න. මල්ලක තිබ්බ ඩොට් බෝඩ් එක ටිකක් පොඩි එකක්. ඒකින් තමයි ඩොට් බෝඩ් දෙකක් අරගෙන එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඔයගොල්ලොත් මේකට බෝඩ් දෙකක් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් බෝඩ් දෙක එකට තියලා මේ වගේ තඹ කම්බි කෑල්ලක් තියලා ඊයන් වලින් හොඳට බෝඩ් දෙක එකතු වෙන්න පාස ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපි ගත්ත කලර් පින්ට් එක මේ විදිහට කොටුවට කපා ගන්න. ඒ විදිහට අපි කපාගත්ත සර්කිට් ඩයග්‍රෑම් එක මේ විදිහට අපේ ඩොට් බෝඩ් එකට බයින්ඩර් ගම් වගේ જાතියක් යොදාගෙන හොඳට අලව ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදන්න යන සර්කිට් එකට ඕන කරන සර්කිට් කැලි ටික. මේකෙන් LM45යි 58 කියන IC එකයි 3300 US කැපැසිටර් දෙකයි නැතුව ඉතුරු බඩු ටිකට මට රුපියල් 500ක වගේ මුදලක් ගියා. දැන් මේ මගේ අතේ තියෙන්නේ TDA2030 කියන IC එක. ඒ IC එක තමයි අපේ සර්කිට් එකේ ප්‍රධාන IC එක. අපි හදාගත්ත PCB බෝඩ් එකේ කැපැසිටර් මොනවද, රෙසිස්ටර් මොනවද, ඩයෝඩ් මොනවද, IC මොනවද කියලා වෙන වෙනම සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒකෙන්ද ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ආධාර කම්පෝනන්ට්ස් එක කොතෙන්ද එන්නේ කියලා. මේ විදිහට මම මුලින්ම TDA2030 අපේ මේන් IC එකම අපි හදාගත්ත PCB එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් IC එක මේ විදිහට අපේ ඩොට් බෝඩ් එකට පාස් ගන්න. ඕගොල්ලන්ට තේරුණානේ අපි දැන් මේ PCB එකට අපේ කම්පෝනන්ට්ස් ටික අපි සම්බන්ධ කරගන්න ඕනේ කොහොමද කියලා. ඒ විදිහට මේ බෝඩ් එකට එන ඔක්කොම කම්පෝනන්ට්ස් ටික අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් එකින් එක පෙන්වන්න විදියක් නෑ ඕගොල්ලන්ට ගොඩක් වෙලාව යන හින්දා. ඒකින්ද මං අදාළ තැන් වලට ඔක්කොම කම්පෝනන්ට්ස් ටික මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඒ විදිහට අපේ PCB එකට අදාළ තැන් වලට අපේ කම්පෝනන්ට්ස් ටික අපි සම්බන්ධ කරගත්තට පස්සේ ඒ තැන් වලට යන ලයින් ටික අපිට පුළුවන් වයර් වලින් පාස් ගන්න. නැත්නම් ගොඩක් හොඳයි මේ වගේ තඹ කම්බියක් පාවිච්චි කරලා පාස් ගන්න තියෙනවා නම් මේ තඹ කම්බිය ඔයගලන්ට හොයාගන්න පුළුවන් 104 වයර් එකක් ගත්තා නම්. ඒ කියන්නේ ගෙවල් වයරින් කරන වයර්. අපි ළඟ තියෙන ඩයග්‍රෑම් එක දිහා බලාගෙනම මේ කම්බි පාස්සද්දි පාස්සන්න. මොකද ඒ හැඩේ ආවේ නැත්නම් අනිත් කම්බි වලට යන්න බැරි ඉඩමදි වෙන්න ඉඩ තියෙනවා. එක ලයින් එකෙන් ලයින් එකට ඔයගොල්ලන්ට මේ විදියට පෙන්නන එක නම් ගොඩක් අමාරුයි. මොකද ගොඩක් වෙලාවක් යන වැඩක් මේක. වීඩියෝ එකත් ගොඩක් දික් වෙන හින්දා මම ලයින් ටික ඔක්කොම එකපාර පාස් කරගෙන ඔයගොල්ලන්ට මේ විදියට පෙන්නන්නම්. මේ විදිහට තමයි අපේ PCB එකේ ලයින් ටික පයස්සුවට පස්සේ එන්නේ. ඉතින් ඕගොල්ලොත් දෙපාර තුන් පාර බලම පාස්සන්න. මොකද එකක් හරි මිස් වුණොත් වැඩ කරන්න නැති වෙන හින්දා.
දැන් අපේ සබ්වූෆර් ඇම්ප් එකේ ගොඩක් වැඩ ඉවරයි. අපි මේක වැඩ කරන්න දෙන්න ඕන 12 වෝල්ට් දෙකක් තියෙන ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඒකට මල්ලව තියෙනවා මෙන්න මේ වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ අවුට්පුට් එකේ සඳහන් කරලා තියෙනවා AC 12 වෝල්ට් 2 කියලා. ඒ කියන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ 12 වෝල්ට් ලයින් දෙකක් තියෙනවා. ඇම්පියර් 1.5යි. ඕගොල්ලන්ට පුළුවන් නම් ඇම්පියර් 3.5ක් නැත්නම් ඇම්පියර් 3ක් වගේ තියෙන ට්‍රාන්ස්ෆෝමරයක් හොයාගන්න මේකට ගොඩක් හොඳයි. AC 12 වෝල්ට් ලයින් දෙක විදියට සඳහන් කරලා තියෙන්නේ blue black blue. black කියන්නේ ground line එක. තව line දෙකක් තියෙනවා මේකේ කහ පාට line දෙකක්. ඒ කියන්නේ 5 වෝල්ට් line එකක්. 0.2 ඇම්පියර්. අපිට ඒ line එක මේ අපේ සබ්වූෆර් එකට ඕන වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවාද අපි ඩයොඩ් සම්බන්ධ කරපු තැනට මේ වගේ තව ලයින් 3ක් ඉතුරු වෙලා තියෙනවා. ඒකෙන් AC 12 වෝල්ට් කියලා තියෙන ලයින් දෙකට අපේ ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට් වෙන නිල් පාට ලයින් දෙක මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මේකේ මැද්දේ තියෙන්නේ 0 ලයින් එක. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝමරේ ග්‍රවුන්ඩ් ලයින් එක තමයි අපි මෙතෙන්ට සම්බන්ධ කරගන්න ඕනේ. ඒකත් මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. අපි දැන් ට්‍රාන්ස්ෆෝමරේ සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපි බලමු මේකට ඉන්පුට් ලයින් එක. ඒ කියන්නේ ස්ටීරියෝ ජැක් එක අපේ සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. ස්ටීරියෝ ජැක් එකේ ග්‍රවුන්ඩ් ලයින් එක අපේ සබ්වූෆර් සර්කිට් එකේ ග්‍රවුන්ඩ් ලයින් එකට ඉන්පුට් ග්‍රවුන්ඩ් ලයින් එකට මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ස්ටීරියෝ ජැක් එකේ පින් අවුට් ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් Google එකේ සර්ච් කරන්න ස්ටීරියෝ ජැක් පින් අවුට් කියලා. එතකොට ඔයගලන්ට හරියටම පින් අවුට් එක බලා ගන්න පුළුවන්. ස්ටීරියෝ ජැක් එකේ left right කියන ලයින් දෙක අපිට පුළුවන් ඉතුරු ලයින් දෙකට මේ විදිහට සම්බන්ධ කරගන්න. අපේ සබ්වූෆර් සර්කිට් එකේ ස්පීකර් අවුට් ලයින් එකට මම මේ විදිහට වයර් කෑලි දෙකක් පාස් කරගත්තා. දැන් අපිට තියෙන්නේ මේ ලයින් දෙක ස්පීකර් එකකට සම්බන්ධ කරගන්න. ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියන්න අමතකුණානේ. අනිවාර්යයෙන්ම අපේ IC එකට මේ වගේ හීට් සිංක් කෑල්ලක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ ඇම්ප් එක ඔන් කරන්න කලින්. මොකද මේ IC එක නැත්තම් ගොඩක් රත් වෙනවා. මේ මං ගත්තා වගේ හීට් සිංක් කෑල්ලකට වැඩිය ටිකක් ලොකු එකක් ගත්තා නම් ගොඩක් හොඳයි මේ වැඩේට. මොකද මේ IC එක ගොඩක්ම රත් වෙනවා. අපේ සබ්වූෆර් සර්කිට් එක දැන් අපි හදලා ඉවරයි. මම ඒකට අඟල් 10ක ස්පීකරයක් මේ විදිහට සම්බන්ධ කරගත්තා. ස්ටීරියෝ ජැක් එකට මේ විදිහට මගේ ෆෝන් එක මං ඔඩියෝ ඉන්පුට් එකක් විදිහට ලබා දුන්නා. දැන් අපි මේකේ සවුන්ඩ් එක පොඩ්ඩක් අහලා බලමු. ඔන්න ඉතින් අපි හදපු සබ්වූෆර් එක සුපිරියටම වැඩ කරනවා. සුපිරිම බේස් පාරක් තියෙන්නේ. ඕගලන්ට මම පොරොන්දු වෙනවා මේක කිසිම හම් එකක් එන්නේ නැහැ. ඒ වගේම තමයි ඕගොල්ලෝ හදන්න බය නැතුව මේක සුපිරියටම වැඩ කරනවා. මොකද ඉන්ටර්නෙට් එකේ තියෙන ගොඩක් ඒවා බොරු ඒවා. මේක මම හදලා බලලාම ඕගලන්ට වීඩියෝ එකක් කළේ ඒක හින්දා. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න ඕගොල්ලෝ මට කරන උදව්වක් විදියට. ඉතින් මගේ වීඩියෝ හොඳයි නම් ඕගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් මේක ගොඩක් හොඳ නිමාවක්. මාත් අද ඉඳන් මේ subwoofer එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඕගොල්ලන්ට සුබ දවසක්.